Hi guys. අද අපි ආවේ කොහෙද? Hi hi, welcome to my YouTube channel. අවුරුදු දවස්වල හැමෝටම හම්බෙච්ච නිවාඩුව නිසා අපි කට්ටිය කතා වුණා රිවර්ස්ටන් යන්න. මේ ඉන්නේ මගේ නංගි මල්ලි. අපි තුන්දෙනා තමයි Hi රිවර්ස්ටන් ගියේ. guys. අද අපි ආවේ කොහෙද? හරි ළමයි, ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ රිවර්ස්ටන් බලන්න. අන්තිම ටික තමයි වීඩියෝ එක ගත්තේ. අන්තිම ටික තමයි අපි වීඩියෝ එක ගත්තේ. ලස්සනයි. ඔන්න බලන්නකෝ අපේ මල්ලි කියන කතාව. පට්ට ලස්සනයි මෙයා. කන්නේ මෙයා. මෙයාත් ලස්සනයි. ඒ ඉන්නවා ලොකු අක්කා. කැම්මක් තමයි. ලොකු අක්කා හැමදාම වීඩියෝ වලට ඉන්නවනේ. ඔයාලා හැමදාම දන්නේ ලොකු අක්කා. ගෙදරටම වෙලා ඉන්න මට හුඟ කාලෙකට පස්සේ තමයි ඇවිදින්න යන්න හම්බුනේ. ඉතින් නංගි මල්ලි කිව්වා අපි රිවර්ස්ටන් යමු කියලා. මමත් ඉතින් එක පයින්ම හා කිව්වා. ඇත්තටම අපේ පුංචි රට හරිම ලස්සනයි. කතාවටත් කියන්නේ පුංචි බබාලා ඉස්සෙල්ලාම අඳුරගන්නේ කොළ පාට කියලා. බලන බලන පැත්ත කොළම කොළ පාටයි. අපි තුන්දෙනා මහන්සි බලන්නේ නැතුව කන්ද උඩටම ගියා. බලන්නකෝ පුදුම ලස්සනයි. අපි වගේම ගොඩක් අයත් එදා ඇවිල්ලා හිටියා. අපිට කන්ද උඩටම යන්න නම් අවසර හම්බුනේ නෑ. අපි ඒකට යනවා නම් කලින් අවසර ගන්න ඕනෙලු. අපි ඉතින් එහෙම එකක් දැනගෙන හිටියේ නෑ. ගියාට පස්සේ තමයි දැනගත්තේ. මේ දෙන්නත් බෑ බෑ කියලා කොහොම හරි කන්ද උඩටම නැග්ගා. මේ බලන්න මීදුමත් එක්ක එක තප්පරයෙන් වෙනස් වුණ මේ පරිසරය දිහා. නැග්ගා වගේ නෙමෙයි. අපි දැන් ඔය පල්ලම් බහින ගමන්. බැරි බැරි ගාතේ කොහොම හරි අපි කට්ටිය පල්ලම් බැස්සා. ගොඩාක් අය ඇවිල්ලා හිටියා එදා. මේ ඉන්නේ මගේ චූටි නංගි. මට නංගිලා දෙන්නෙක් ඉන්නවා. එක නංගි කෙනෙක් රට. මං තමයි ඒ දෙන්නගෙම අම්මා වගේ. හැබැයි ඉතින් දැන් මේ දෙන්නා ලොකුයිනේ. මේ දෙන්නා මට අම්මා වගේ. දැන් ඉතින් මට අම්මලා දෙන්නෙක් ඉන්නවනේ. එහෙනම් ආයෙත් දවසක හම්බ වෙමු.